සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනා මෙසල් YouTube channel එකට. ඉතින් ඔයාලා අදත් ඒක දාන ඉස්සල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න අදත් අරගෙන ඉන්න තියෙන YouTube tutorial video series එකේ තවත් අලුත් වීඩියෝ එකක්. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන අලුතෙන් YouTube channel එක පටන් ගන්න ඉන්න කෙනෙක්ට channel ideas කිහිපයක් ගැන. එහෙම නැත්නම් ඔයාලා අලුතෙන් YouTube channel එක පටන් ගන්න ඉන්න කෙනා ඔයාලට channel එකක් කරන්න idea එකක් නැත්නම් මේ channel එක කරන්න ඔයාලට සුපේ අදහස් කිහිපයක් ගැන. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්න ඕනේ. වීඩියෝ ගිහිල්ලා බලමු මොනවද මේ දේවල් කියලා. ඉතින් මගේ ලිස්ට් එකේ පළවෙනියටම තියෙන product reviews කියන කැටගරි එක. ඉතින් මේ product reviews කියන්නේ ඔයාලා මොකක් හරි අලුතින් මිලදී ගන්න භාණ්ඩයක් පිළිබඳව වීඩියෝ එකක් channel එකේ upload කරන එක. ඉතින් මේ product reviews කියන කැටගරි එකේ තවත් sub categories කීපයක් තියෙනවා. ඒ තමයි product unboxing සහ tutorial කියන්නේ. ඉතින් product unboxing කියන්නේ ඔයාලා මේ මිලදී ගත්ත භාණ්ඩ පළවෙනි පාරට ඔයාලා unbox කරද්දී මේකත් එක්ක මොනවද හම්බෙලා තියෙන්නේ වගේ දේවල් පිළිබඳව වීඩියෝ එකක් කරලා channel එකේ upload කරන එක. ඒ වගේම තමයි product tutorial කියන්නේ මේ භාණ්ඩ අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා දෙන එක. ඉතින් මේ product reviews කියන කැටගරි එක ඔයාලට තෝරගන්න පුළුවන්. ඔයාලා නිතරම වගේ අලුත් gadget මිලදී ගන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වගේ videos හදලා channel එකට upload කරන්න. ඒ වගේම තමයි මේ කැටගරි එක ගැන ඔයාලට එච්චර idea එකක් නැත්නම් ඔයාලට පුළුවන් unbox therapy කියලා YouTube channel එකක් තියෙනවා, international channel එකක්. මේක ගොඩක්ම කරන් product reviews. ඉතින් ඔයාලට ඒ channel එක බලලා පොඩි idea එකක් ගන්න පුළුවන් කොහොමද මේ වගේ videos හදන්නේ කියලා. ඉතින් මගේ ලිස්ට් එකේ දෙවෙනියට තියෙන්නේ comedy කියන කැටගරි එක. ඉතින් මේක ගැන නම් එතරම් වැඩි කතා කරන්න අවශ්‍ය නැහැ. මොකද දැනටමත් ලංකාවේ ගොඩක් channels තියෙනවා මේ comedy කැටගරි එකට අයත් වෙන. ඉතින් ඒකින්ද ඔයාලටත් මේ කැටගරි එකේ videos upload කරන්න කැමැත්තක් ඒ වගේම අදහස් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ channel එකක් පටන් අරගෙන videos upload කරන්න. ඉතින් ඔයාලා ගොඩක් YouTube එකේ දැකලා ඇති top 5 top 10 කියලා title එක තියෙන ගොඩක් YouTube videos. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ channel එකක් පටන් අරන් මේ වගේ videos upload කරන්න. ඉතින් මෙතනදී වෙන්නේ ඔයාලා මොකක් හරි දෙයක් තෝරගෙන උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් ස්මාර්ට්ෆෝන් එක නැත්නම් මොකක් හරි වාහන මෙන්න මේ වගේ දෙයක් තෝරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ රෑන්ක් එක 90 පෙළගස්සලා මේ පිළිබඳව වීඩියෝ එකක් කරන්න. උදාහරණයක් විදිහට 2020 රිලීස් වුණු හොඳම ස්මාර්ට්ෆෝන් 5. එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් 10. එහෙම නැත්නම් මොන හරි වාහන වර්ගයක් අරගෙන ස්පීඩ් එක අනුව මේ වගේ රෑන්ක් එක top 5 top 10 මෙන්න මේ වගේ ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ඔයාලා තමන්ගේ මූණ පේන විදිහට වීඩියෝස් අප්ලෝඩ් කරන්න කැමති නැත්නම් මෙන්න මේ වගේ channel එකක් හදලා වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊළඟට ලිස්ට් එකේ තියෙන tutorials කියන කැටගරි එක. ඉතින් tutorials කියන්නේ ප්‍රධාන වශයෙන්ම මොකක් හරි දෙයක් අපි කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් මේක ගොඩක්ම මගේ channel එකෙත් මම ගොඩක්ම tutorial videos තමයි කරන්නේ. ඉතින් tutorials කියන එක තවත් categories වලට බෙදන්න පුළුවන්. ඉතින් ඔයාලා ICT සම්බන්ධව ඔයාලා මොන හරි tutorials කරනවා නම් ඔයාලට පුළුවන් app reviews, software reviews මෙන්න මේ වගේ දේවල් කරන්න. ඒ කියන්නේ මොකක් හරි app එකක් පිළිබඳව වීඩියෝ එකක් කරලා කොහොමද ඒක පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ දේවල් පිළිබඳව tutorial වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් software පිළිබඳව ඕනම දෙයක් පිළිබඳව ඔයාලා කියලා දෙන එකක් අපිට පුළුවන් tutorial එකක් විදිහට ඔයාගේ channel එකේ අප්ලෝඩ් කරන්න. ඉතින් මගේ list එකේ ඊළඟට තියෙන vlogs කියන category එක. ඉතින් මෙතනදී ප්‍රධාන වශයෙන් වෙන්නේ ඔයාලගේ එදිනෙදා ජීවිතයේ විශේෂ අවස්ථාවල මොකක් හරි වීඩියෝ කරලා අප්ලෝඩ් කරන එක. එහෙම නැත්නම් ඔයාලා travel කරද්දී ඒ විශේෂ තැන් පිළිබඳව ඔයාලට වීඩියෝ කරලා අප්ලෝඩ් කරන එක. ඉතින් ඔයාලටත් මේ පිළිබඳව ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් ඒ වගේම ඔයාලා නිතර වගේ travel කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වගේ vlogs හදලා ලස්සනට edit කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් ඊළඟ channel ID එක තමයි challenges කියන්නේ. ඉතින් challenges වලට පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක එකතු වෙලා එහෙම නැත්නම් අනිත් YouTubersලට ඔයාලට challenge කරලා videos upload කරන්න. ඉතින් යාළුවොත් එක්ක ඔයාලා videos upload කරනවා නම් challenges සම්බන්ධව ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්ට මොකක් හරි දෙයකට challenge කරලා ඔය දෙන්න ඒ challenge එකට මුහුණ දෙන ආකාරය වීඩියෝ කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් කවුද දිනන්නේ කවුද පරදින්නේ ඔයාලට ඒක හොඳට වීඩියෝ හදලා අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අනිත් YouTubersලට challenge කරලා videos කරන්න. ඔයාලට පුළුවන් නම් එයාලව ඔයාගේ channel එකට ගෙන්නලා එකතු වෙලා videos upload කරන collaborate වෙලා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එයාලව mention කරලා ඔයාගේ challenge එක එයාට දෙන්න. එයා accept කරනවා නම් එයාට පුළුවන් එයාගේ channel එකේ ඒ challenge එක accept කරපු වීඩියෝ එක upload කරන්න. ඉතින් challenges කියන්නේ ඔයාලා අලුතින් channel එක පටන් ගන්න ඉන්නවා නම් ගොඩක් හොඳ idea එකක්. ඉතින් මගේ list එකේ ඊළඟට තියෙන prank videos කියන category එක. ඉතින් pranks කියන්නේ ඔයාලා මොකක් හරි කට්ටියක් ගොඩක් ඉන්න තැනකට ගිහිල්ලා එයාලා මොකක් හරි රවට්ටලා එයාලගේ reaction එක වීඩියෝ කරලා අප්ලෝඩ් කරන එක. ඉතින් මේ වගේ channels උත් දැන් ගොඩක් ලංකාවේ ඔයාලට බලා ගන්න පුළුවන්, ඔයාලට idea ගන්න පුළුවන් ගොඩක් channels තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් මේ වගේ prank videos කරන්න ඔයාලට පුළුවන්
ඒ channels බලලා පොඩි idea එකක් අරගෙන prank videos upload කරනවා. ඉතින් channel idea list එකේ ඊළඟට තියෙන parodies කියන category එක. ඉතින් parody එකක් කියන්නේ මොකක් හරි hit වෙච්ච එහෙම ජනප්‍රිය අවස්ථාවක් ඔයාලා ආයෙ recreate කරනවා funny විදිහට. ඉතින් ඔයාලා ගොඩක් දැකලා ඇති parody songs තියෙනවා. ඒ වගේම ඔයාලට තවත් කරන්න පුළුවන් මොකක් හරි ප්‍රසිද්ධ films වල trailers වලට ඔයාලට හඬ ගවන්න පුළුවන් funny විදිහට. ඉතින් මේ වගේ videos උත් ගොඩක් මම දැකලා තියෙනවා YouTube එකේ. ඉතින් ඔයාලා creativity එක අනුව ඔයාලට පුළුවන් මේ වගේ parody videos හදලා channel එක create කරලා upload කරන්න. ඉතින් මේකත් ගොඩක් හොඳ channel idea එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාලා creativity එක අනුව තමයි ඒක රඳා පවතින්නේ. ඉතින් ඊළඟ channel idea එක තමයි interviews කියන්නේ. ඉතින් මේක ගැනත් වැඩි කතා කරන්න අවශ්‍ය නැහැ. ඉතින් ඉන්ටර්විව් කියන්නේ සමාජයේ ගොඩක් ප්‍රසිද්ධ එහෙම නැත්නම් ගොඩක් කතා බහට ලක් වෙන පුද්ගලයෙක්ව ගෙන්නලා එයාලගෙන් සමාජයේ viewers-ලාට ගොඩක් අහන්න තියෙන ප්‍රශ්න එයාලගෙන් අහලා එයාලව ඉන්ටර්විව් කරලා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන එක. ඉතින් ඊළඟ channel ID එක තමයි response video එහෙම නැත්නම් reactions කියන්නේ. ඉතින් මේකෙදි ඔයාලට පුළුවන් ගොඩක් ප්‍රසිද්ධ වීඩියෝස් එහෙම නැත්නම් funny videos social media වල ගොඩක් වමාරු වෙන දේවල් පිළිබඳව ඔයාලට දැනෙන දේ ගැන පළවෙනි පාර ඔයාලා දකිද්දි මේකට ඔයාලගේ ඇති රියැක්ෂන් එක වීඩියෝ කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් මේකත් ගොඩක් හොඳ channel ID එකක්. මේ විදිහට ගොඩක් කට්ටිය බලන්න පුරුදු වෙලා තියෙනවා මේ රියැක්ෂන් වීඩියෝස්. ඉතින් ඔයාලට මේ වගේ channel එකක් කරන්න idea එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක තෝරගන්න. ඉතින් ඊළඟ category එක තමයි time lapse videos කියන්නේ. ඉතින් ඔයාලා නිතරම travel කරන කෙනෙක් නම් එහෙම නැත්නම් time lapse record කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ time lapse වීඩියෝ එකක් විදිහට create කරලා ඔයාලා channel එකක් හදලා upload කරන්න. ඉතින් ගොඩක් ඉන්ටර්නැෂනල් ටාගට් කරලා මේ වගේ channel එකක් කරන්න පුළුවන් ගොඩක් දෙනෙක් මේ වීඩියෝස් බලන ඉඳලා. ඉතින් ඊළඟ channel ID එක විදිහට මම ඔයාලට අරගෙන ඉන්නලා තියෙන Q&A කියන category එක. මේකම අපි හඳුන්වන question answering කියලා. ඉතින් මෙතනදී වෙන්නේ ඔයාලගේ viewers ලා වගේ අහන ප්‍රශ්න වලට ඔයාලා උත්තර දෙන එක. ඉතින් මේ වගේ channel එකක් කරද්දී ඔයාලට මුලින්ම ඔයාලගේ audience එක අඩු හින්දා ඔයාලට videos කරන්න අවශ්‍ය ප්‍රශ්න ගන්න අමාරු වෙන්න පුළුවන්. ඒතර ඔයාලට පුළුවන් ඔයාලගේ active social media account එක පාවිච්චි කරලා ඒකෙන් ඔයාලට මේ වීඩියෝ එකට එපිසෝඩ් එකට අදාළ කරන ප්‍රශ්න අරගෙන ඒවට answers discuss කරන්න. ඉතින් මේ වගේ channel එකක් ඔයාලට කරන්න පුළුවන් ඔයාලගේ මොකක් හරි active social media account එකක් තියෙනවා නම් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් animal and nature වගේ topic එකක් තෝරගෙන ඒ සම්බන්ධ videos upload කරන්න. ඉතින් මේ වගේ channel එකක් ඔයාලා create කරොත් ඔයාලට පුළුවන් සත්තුන්ගේ වගේම සබාදාමේ තියෙන පුදුම දේවල් ඒ වගේම සත්තුන් ගැන අමුතු හැසිරීම් රටක් මේ වගේ දේවල් වලට වීඩියෝ කරලා channel එකේ අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඊළඟ category එක විදිහට මම අරගෙන ආලා තියෙන්නේ educational video category එක. ඉතින් educational video එකේදී මේක ලොකු පරාසයක විහිදෙන category එකක්. ඔයාලට පුළුවන් subject සම්බන්ධව මොන හරි videos episode විදිහට ඒ සම්බන්ධ කරුණු අරගෙන videos කරන්න. ඒ වගේම ඔයාලට මොන හරි tips වගේ දේවල් මොකක් හරි දෙයක් කරද්දී ඒක ඉක්මනින් කරන්න වැදගත් වෙන tips වගේ දේවල් ඔයාලට පුළුවන් මේ වගේ channel එකක් කරහා videos මගින් අප්ලෝඩ් කරන්න. ඉතින් මේකත් ගොඩක් හොඳ channel ID එකක්. ඔයාලට ඒ සම්බන්ධව ලොකු දැනුමක් තියෙනවා නම් educational videos කරන්න ඔයාලට පුළුවන් මේ වගේ channel එකක් නිර්මාණය කරන්න. ඉතින් මගේ list එකේ ඊළඟට තියෙන discussion කියන category එක. ඉතින් මෙතනදී වෙන්නේ ඔයාලා මොකක් හරි එක topic එකක් තෝරගෙන ඒ පිළිබඳව ඔයාලගේ තියෙන දැනුම ඔයාලගේ audience එකත් එක්ක බෙදා ගන්න එක. ඉතින් සමහර විට ඔයාලගේ audience එකෙන් ඔයාලගෙන් අහන ප්‍රශ්නයක් පිළිබඳව ඔයාලට පුළුවන් ඔයාලා තොරතුරු ඉන්ටර්නෙට් එකෙන් එහෙම නැත්නම් පොත් වලින් මොනවාරි හොයාගෙන ඔයාලට පුළුවන් එයාලට ඒ වීඩියෝ එකෙන් ඒ පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් අරගෙන ඉතින් ගොඩක් ඔයාලා මේ වගේ තොරතුරු හොයන්න කැමති කෙනා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ channel එකක් තෝරගෙන videos upload කරන්න. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලා දන්නේ නැති Dilshan Thoughts කියලා YouTube channel එකක් තියෙනවා myhub.lk channel එකේ Dilshan අයියා කරන. ඉතින් ඒ channel එක බලුවොත් ඔයාලට පොඩි idea එකක් ගන්න පුළුවන් වෙයි මේ discussion video එකක් කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ වගේ channel වලින් ඔයාලට idea එකක් අරගෙන පුළුවන් මෙන්න මේ වගේ discussion video channel එකක් පටන් ගන්න. ඔයාලට පුළුවන් නම් චිත්‍ර අඳින්න එහෙම නැත්නම් අලුත් ලස්සන නිර්මාණ කරන්න ඔයාලට පුළුවන් drawing ඒ වගේම hand craft වගේ channel එකක් පටන් ගන්න මේ category එකට ඇත්තන. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ ඔයාලගේ නිර්මාණ කරන විදිය සහ ඒවා එකතු කරලා ඔයාලට videos හදලා upload කරන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් බලන්න mad stuff with rob කියලා channel එකක් තියෙනවා. ඉතින් මේකේ ගොඩක් මෙන්න මේ වගේ videos තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ channel එකක් බලලා ID එකක් අරගෙන මේ වගේ channel එකක් පටන් ගන්න. ඉතින් ඊළඟ channel ID එක විදිහට මගේ list එකේ මම අරගෙන ඉවරලා තියෙන life hacks කියන channel category එක. ඉතින් මේකත් ගොඩක් internationally ප්‍රසිද්ධ category එකක්. ඉතින් මේකෙදි කරන්නේ මොකක් හරි අපි එදිනෙදා ජීවිතේ අපිට මොකක් හරි වැඩක් කරද්දී ඒක අපිට ලේසියෙන් කරගන්න පුළුවන් ක්‍රම වගේ දේවල් වලට මේ වගේ channel එකක් පාවිච්චි කරලා ඔයාලගේ තියෙන දැනුම ඔයාලගේ audience එකට අරගෙන එන්න පුළුවන්. ඉතින් ගොඩක් life hack videos YouTube එකේ තියෙනවා.
ඉතින් ඔයාලට ඉන්ටර්නැෂනලි ටාගට් කරලා කරනවා නම් ගොඩක් හොඳ channel idea එකක්. ඉතින් 5 minute craft වල දන්නේ නැති ගොඩක් ප්‍රසිද්ධ YouTube channel එකක්. ඉතින් මේකේ ගොඩක් life hacks videos තියෙනවා. ඔයාලට පුළුවන් ඒකෙන් idea එකක් අරගෙන කොහොමද මේ වගේ videos කරන්න කියලා idea එකක් අරගෙන ඔයාලට videos upload කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී හැම වෙලේම channel mention කරේ ඔයාලට idea එකක් ගන්න. ඔයාලා ඒ කියන්නේ ඒ channel වල දෙන content කොයිම වෙලාවකවත් copy කරන්න එපා. ඔයාලා ඒකෙන් video එක කරන්නේ කොහොමද කියලා අදහසක් අරගෙන ඔයාලගේ ක්‍රියේටිවිටි එක සහ ඔයාලගේ දැනුම පාවිච්චි කරලා තමන්ගේම content නිර්මාණය කරන්න හැම වෙලේම උත්සාහ කරන්න. ඉතින් ඊළඟට ඔයාලට animation videos කරන්න හැකියාවක් තියෙනවා නම් ගොඩක්ම ඔයාලට ඒ වගේ softwares එක්ක ඔයාලට පුරුද්දක් තියෙනවා නම් ඒවා නිර්මාණය කරන්න ඔයාලට පුළුවන් animation videos නිර්මාණය කරලා YouTube එකට අප්ලෝඩ් කරන්න. ගොඩක්ම පොඩි කට්ටියට ටාගට් කරලා ඔයාලට පුළුවන් මේ වගේ animation videos නිර්මාණය කරන්න. ඒ හරහා ඔයාලට ලොකු audience එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි comparison videos. ඉතින් comparison video එකක් කියන්නේ මොන හරි දේවල් කිහිපයක් ඔයාලා compare කරලා මේකෙන් ගොඩක්ම හොඳම දේ මොකක්ද කියලා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන එක. එහෙම නැත්නම් ඒ පිළිබඳව compare කරලා ඔයාලගේ audience එකට අවස්ථාව දෙන්න ඕනේ මේකෙන් එයාලා කැමති දේ මොකක්ද කියලා තෝරගන්න. ඉතින් මේ වගේ channels ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. smartphone compare කරන videos බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මොන හරි tech gadgets, එහෙම නැත්නම් vehicles ඕනම දෙයක් ඔයාලට පුළුවන් මේ වගේ compare කරලා videos upload කරන්න. ඉතින් ගොඩක් හොඳ channel idea එකක් මේක. ඉතින් ඊළඟ channel idea එක තමයි collaboration videos කියන්නේ. ඉතින් මේකත් වැඩි කතා කරන්න අවශ්‍ය නැහැ. ඉතින් collaboration video එකෙන් සරලවම තවත් ඔයාලා දන්න YouTubers ලා එකතු වෙලා මොකක් හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන එක. ඉතින් මේකත් ගොඩක් viewers ලා ගෙන්න ගන්න පුළුවන් ක්‍රමයක්. ඒ කියන්නේ channel අතර තියෙන audience එක බෙදා ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් ඊළඟ එක තමයි gaming කියන්නේ. ඉතින් ඔයාලා ගොඩක් games play කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ category එක තෝරගන්න. ඉතින් මේකේ තවත් sub categories ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් ගේම් ලයිව් ස්ට්‍රීම් කරන්න, ඒ වගේම ගේම් පිළිබඳ නිවුස්, ඒ වගේම පරණ ගේම්ස් ඔයාලට ප්ලේ කරලා ඒ පිළිබඳ වීඩියෝස් අරන් එන්න පුළුවන්. ඒ වගේම තමයි walk throughs වලට අරන් එන්න පුළුවන්. walk throughs කියන්නේ ඔයාලා ගේම් එක ප්ලේ කරන ගමන් මිෂන් එක කොහොමද ඒ ගේම් එක ඉවර කරන්නේ කියලා කොටස් එපිසෝඩ් විදිහට ඔයාලට channel එකේ වීඩියෝස් අරන් එන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ කැටගරි එකක්. YouTube එකේ වෙනමම කැටගරි එකක් තියෙනවා ගේමින් කියලාම. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් ගේම් ප්ලේ කරන්න කියන නම් ඔයාලට මේ කැටගරි එක තෝරගෙන ගේම් පිළිබඳ වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් ඊළඟ channel ID එක තමයි movies කියන channel කැටගරි එක. ඉතින් මේ වගේ channel එකක් වල පටන් ගත්තොත් මේක ඔයාලට පුළුවන් ඔයාලා බලපු හොඳම films ගැන වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඉස්සරහට එන්න තියෙන වීඩියෝස් ගැන අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයාලගේ favorite characters ලා ගැන ඒ වගේ මේ ෆිල්ම් වල මොකක් හරි සීන් එක ඇනලිසිස් එකක් ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේ අඩුපාඩු මොනවද? ඒ වගේ ඔයාලා කැමතිම සීන් එක මොකද්ද? මෙන්න මේ වගේ ඔයාලට ගොඩක් වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් මේ movies කියන කැටගරි එක තෝරගත්තොත්. ඉතින් ඔයාලා ගොඩක්ම movies, TV series වගේ බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වගේ කැටගරි එකක් තෝරගෙන වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් ඊළඟට ඔයාලා ගොඩක් ස්පෝර්ට් ඇක්ටිවිටීස් වල යෙදෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ස්පෝර්ට් පිළිබඳව channel එකක් නිර්මාණය කරලා වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් මේ කැටගරි එකේ වීඩියෝස් ඔයාලා කරනවා නම් ඔයාලට පුළුවන් ස්පෝර්ට් නිවුස් අප්ලෝඩ් කරන්න. ඒ වගේම එක ස්පෝර්ට් ඇක්ටිවිටීස් කරන හැටි ගැන වීඩියෝස්, ඒ වගේ ට්‍රික්ස්, ඒ වගේම උපදෙස් වගේ දේවල් ඔයාලට පුළුවන් මේ channel එකේ අප්ලෝඩ් කරන්න. ඒ වගේම එක ප්ලේයර්ස් ලා ගැන, ඒ වගේම ඔයාලට පුළුවන් එක මැච් වල ඇනලිසිස් අරන් එන්න. මේ වගේ මොකක්ද උනේ, මෙතන වැරදිලා තියෙන්නේ මොකද්ද, මෙන්න මේ වගේ ඔයාලගේ තියෙන දැනුමත් එක්ක එක මැච් ඇනලිසිස් කරලා ඔයාලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ තරම්ම ඔයාලා ෆිට්නස් ගැන ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන කෙනෙක් නම් ඒ වගේ වීඩියෝස් උත් ඔයාලට මේ වගේ channel එක කරා අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා ගොඩක් මියුසික් වලට ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මියුසික් සම්බන්ධ channel එකක් වුණත් පටන් අරන් වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් මෙතනදී පුළුවන් ඔයාලට ගොඩක් ප්‍රසිද්ධ සින්දු වලට කවර්ස් අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාලගේම ඔරිජිනල් සින්දු ඔයාලට පුළුවන් මේ channel එක කරා අප්ලෝඩ් කරන්න. ඒ වගේම තමයි මොන හරි මියුසිකල් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ඔයාලට පුළුවන් නම් ඒක ප්ලේ කරන්න හැටි ගැන ඔයාලට ටියුටෝරියල්ස් අරන් ගන්න පුළුවන්. ඒ වගේ මියුසික් සම්බන්ධ ඔයාලට ලිසන්ස් මේ වගේ channel එකක් කරා අප්ලෝඩ් කරන්නත් පුළුවන්. ඉතින් මගේ channel idea list එකේ මම අන්තිමටම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා මොකක් හරි hobby එකක් විදිහට දෙයක් කරනවා නම් ඒ වගේ දෙයක් පිළිබඳව ඔයාලට පුළුවන් channel එකක් හදලා වීඩියෝස් අප්ලෝඩ් කරන්න. උදාහරණයක් විදිහට ඔයාලා පොත් කියවන කෙනෙක් නම් ඔයාලට පුළුවන් පොත් පිළිබඳව වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ ඔයාලා මොකක් හරි පොතක් කියවුවට පස්සේ ඒ ගැන ඔයාලගේ අදහස audience එකට වීඩියෝ එක කරා කියන එක. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලා ඔයාගේ audience එකට recommend කරන පොත් ගැන, ඒ වගේම ඔයාලා කැමතිම පොත් ඇයි ඔයාලා ඒකට කැමති වුනේ මෙන්න මේ වගේ දේවල් වීඩියෝස් හදලා අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයාලා හිතන්න ගාඩ්නින් කියන වතු වගා වගේ දේවල් කරනවනේ කොහොමද පැලයක් හිටවන්නේ, කොහොමද ඒක ආරක්ෂා කරගන්නේ, මෙන්න මේ වගේ දේවල් පිළිබඳව ඔයාලට වීඩියෝස් කරලා අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඕනම ඔයාලගේ හොබි එකක් ඔයාලට පුළුවන් channel idea එකක් විදිහට channel එකක් නිර්මාණය කරලා අප්ලෝඩ් කරන්න. ඔයාලගේ ක්‍රියේටිවිටි එක සහ ඔයාලා මහන්සි වෙන තරම අනුව ඔයාලට මේකෙන් ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් කොහොමවත් අදිරියේදී අපි කතා කරේ අලුතින් YouTube channel එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට ගොඩක් හොඳ channel ideas කීපයක් ගැන. ඉතින් මම හිතනවා මේ ඩිගින් වල අලුත් දෙයක් ගන්න නැති ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් කොහොමවත් ඒක විදිහට ඔයාලට ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝට ලයික් කරන්න.
වීඩියෝ ගැන තියෙන ගැටලු වීඩියෝ එකේ අඩුපාඩු සහ ඔයාලගේ අදහස් අනිවාර්යෙන් වීඩියෝ පාලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් ඇති අලුතෙන් channel එකක් පටන් ගන්න ඉන්න. එයාලටත් මේ වීඩියෝ බලන්න අනිවාර්යෙන් මේක වගේ social media වල share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් අලුත් වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යෙන්ම අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලට පුළුවන් පහළ තියෙන ඔතබට subscribe button එක බලලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.